GoPro එකෙන් කැමරා ටිප්ස් ගැන කතා කරන්න. ඊගටම බලන්න අද මම කතා කරන්නේ ක්‍රියේටිව් කැමරා ටිප්ස් ගැන GoPro එක යූස් කරලා. කොහොමද අපි කැප්චර් කරන්නේ එක ඇන්ගල් වලට GoPro එකකින් කියලා. එහෙනම් අපි කතා කරමු. යම්කන් වක් නොදැනී මං ලංවුනේ සීනෙන් වක් නොපෙනී මුව ලංකලේ යහනෙන් තැන්පත් කළ මල් තොලේ මහිත නං ආයෙත් යන්නේ නෑ වගේ මං දැන් මගේ නොවේ මයික්‍රෝවේව් එකට එහෙම දාන්න එපා. මම අද ගෙදර ඉන්නක මම පොඩ්ඩක් චැලෙන්ජ් එකක් කරා මටම එක එක විදිහට කැමරා ඇන්ගල්ස් ක්‍රියේට් කරන්න හිතුණා මට. ඉතින් මං හිතුවා ඔයගොල්ලෝ ඒක එන්ජොයි කරන්න ඇති කියලා. ඔයගොල්ලන්ට මේ වගේ අයිඩියාස් ඇති එක එක ඒවත් මේ වගේ ෂෙයා කරගන්න. මම තාම ස්ටඩි කරන ගමන් ඉන්නේ. මම තාම ප්‍රොෆෙෂනල් කෙනෙක් නෙමෙයි මේ සම්බන්ධයෙන්. මම ඉගෙන ගත්ත දේ මං කැමති හැමෝම එක ෂෙයා කරගන්න. මොකද ෂෙයා කරගත්තාම තව අයිඩියාස් ගොඩක් එනවා. අනිත් අයගෙනුත් අයිඩියාස් එනවා. ඉතින් ඔයගොල්ලොත් කැමති නම් මේ වගේ දිගට මේ වගේ වීඩියෝස් බලන්න. කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න. හැමෝටම ජය වේවා.